ආයුබෝවන් විශ්වය ඇති නවදනුම ගවේෂණය කරමින් පතුරන කිමිදෙන ඔයාව සාදරයෙන් පිළිගන්නවා මගේ ෂෝට් වීඩියෝ ප්ලැට්ෆෝම් එකට. එහෙනම් අපි වැඩි වෙල් වට අරන් නැතුව කෙලින්ම බහිමු අපි පළවෙනි ප්‍රශ්නෙට. මම ඔයාලට ගේන පළවෙනි ප්‍රශ්නේ තමයි කොහොමද සිංහල බෙහෙත් හොයාගත්තේ කියන එක. කෙටියෙන්ම කියනවා නම් කොහොමද ආයුර්වේද ප්‍රතිකර්ම හොයාගත්තේ කියන එක. ඒ කියන්නේ මෙහෙම කියමුකෝ, මේ ලෝකේ තියෙනවා ගොඩක් ලෙඩවල්, ගොඩක් අසනීප තියෙනවා. ඒ වගේම මේ ලෝකේ තියෙනවා හිතා ගන්න බැරි තරම් පැළෑටි ප්‍රමාණය, ශාක ප්‍රමාණය. එතකොට මේ අසනීපයට හරියන්නේ මේ ශාකය, මේ ශාකයෙන් ගත්ත තෙල් එක, මේ ශාකයෙන් මෙරිකලා ගත්ත විෂය කියන එක කොහොමද හරියටම අතීත මානවයා හොයාගත්තේ? ඒ කියන්නේ මේක ඒගොල්ලෝ ඒ කියන්නේ පරීක්ෂණ කරලා කරලා, ඒ කියන්නේ මේක එකින් එක එහෙම එහෙම චෙක් කර කර ගත්තද නැත්නම් එකපාරටම ඒ වෙදදුරන්ට ඇවිල්ලා ඍෂිවරයන් හරි නැත්නම් දෙවියෝ හරි ඇවිල්ලා මේ ශාකය ගන්න කියලා කිව්වද? ඒ පිළිබඳ පොඩි මතවාදයක් තියෙනවා. ඉතින් අපි මතවාදෙ ලියමු, ඔළුවේ ගැටේ ලියමු, මේ ප්‍රශ්න ඔළුවට දාගෙන අපි මේ ප්‍රශ්න පිට අපි ඩොකියුමෙන්ටරි වීඩියෝ එකකුත් ගේමු. ඉතින් මේ සම්බන්ධව පුළුල් දැනුමක් තියෙන ඔයා මේ වීඩියෝ එක බලනවා නම් ඔයාලා මේක විස්තර කරලා කමෙන්ට් එකක් දාන්න. මොකද මටත් ඒක වැදගත් වෙයි කමෙන්ට් එකේ, කමෙන්ට් සෙක්ෂන් එකේ අනිත් කට්ටියට වගේම. ඉතින් ඒ කමෙන්ට් එකක් මම ඊළඟ ඒ වගේ කමෙන්ට් එකක් තිබ්බොත් මම ඒක ඊළඟ වීඩියෝ ඩොකියුමෙන්ටරි වීඩියෝ එකේදී ඉදිරිපත් කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඒක ගොඩක් වැදගත් වෙන හින්දා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ ඔළුවේ තියෙන ප්‍රශ්නේ විසඳගන්නේ කියලා. සිංහල බෙහෙත් වලට සිංහල බෙහෙත් හඳුනාගත්තේ කොහොමද කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.